මේ තියෙන්නේ මගේ 367 BW 367 සම්බා එක මාස 3.5යි. මේක තනිකරම මේ කිවුල කුඹුරක්. මලකඩ ලෙඩේ වගේ හැදිලා සම්පූර්ණ ඔක්කොම ටික මැරිලා යනවා. ඊට පස්සේ තමයි මම Facebook එකේ දැකලා මේ මිරකල් බයෝ ග්‍රීන් එක පාවිච්චි කරන්න පටන් ගත්තේ. දැන් කන්න දෙකයි ගිය කන්නේත් මගේ සාර්ථක වුණා. වෙනදා වී බුසල් 7යි 8යි ගන්න එක ගිය කන්නේ මම වී බුසල් 32ක් ගත්තා. ඒ කියන්නේ මේක සම්පූර්ණම කිවුල දාලා මැරෙන ඉස්සරක්. ඔය තියෙන්නේ අල්ලපු ඉඩම් ටික සම්පූර්ණම කිවුල දාලා මැරිලා ගිහිල්ලා. ඔය තියෙන්නේ මේ එක නියර දෙපැත්තේ ඉඩම සම්පූර්ණම මැරිලා ගිහිල්ලා තියෙන්නේ කිවුලට. ගහ සාර්ථක නෑ. මේ බලන්න මයි ගොයම මම මේකට පාවිච්චි කරේ දෙපාරයි. ඉස්සල්ලා මුලින්ම මඩ පොහොර ගහලා ඉවරලා ගොයම කිවුල දාලා ගුරු පාට පස වේගෙන එනකොටම මම බයෝ ග්‍රීන් පාවිච්චි කරා. ඊට පස්සේ එහෙම සාර්ථකත්වයක් ලැබුණා. මං ගිය පාරත් එimhe ගිය පාර තුන් පාරක් පාවිච්චි කරා. මේ පාර පාවිච්චි කරේ දෙපාරයි. හොඳටම තියෙනවා ගොයම. මේ තියෙන අනිත් අල්ප කුඹුරු. වෙනස පේනවනේ. අලුත් ගොයම හැදිලා මදිද? වඳුරු දාලා නැද්ද? ගොයම කහ වෙලාද? තාමත් ගොයම් පැල පොඩිද? මේ හේතු නිසා තවත් පසුතැවෙන්න එපා. මූල පද්ධතිය ශක්තිමත් කරගන්න වගේම බොල් වී නැති කරගන්න. ගොයම හොඳින් පඳුරු දාන්න. කෘමි හානිය, ඩෙලේර හානිය නැති කරගන්න. අස්වැන්න දෙගුණ කරගන්න. වගා වියදම 80%කින් අඩු කරගන්න. ශ්‍රී ලංකාවේ නිෂ්පාදිත වී වගාවේ පෙරළිකාරයා මිරකල් බයෝ ග්‍රීන් ඔබත් අදම භාවිතා කරන්න. අනුකරණවලට නොරැවටෙන්න. දිවයින පුරා බලය ලත් අලෙවි සැල් වලින් පමණක්ම මිලදී ගන්න. දැන්ම කතා කරන්න. 075 75 34 34 0.